මේ වීඩියෝ එක අපි සාකච්ඡා කරන්නේ ෆැමිලි එක ගැන තියෙන පොඩි දෙබසක් පොඩි කන්වර්සේෂන් එකක්. How many people are there in your family? ඔයාගේ පවුලේ කී දෙනෙක් ඉන්නවද කියන එක තමයි මේ වාක්‍යයෙන් අහන්නේ. ඒක ඉංග්‍රීසි වලින් අහන්නේ කොහොමද? How many people are there in your family? ඔයාගේ පවුලේ කොච්චර දෙනෙක් ඉන්නවද නැත්නම් සමාජිකයෝ කීයක් ඉන්නවද? මෙතන උත්තරයක් තියෙනවා. There are 5 people in my family. මගේ පවුලේ 5 දෙනෙක් ඉන්නවා. ඉතින් ඉංග්‍රීසි වලින් කියන්නේ there are කියලා. එයාගේ පවුලේ 5ක් ඉන්න හින්දා 5 දාලා තියෙනවා. ඔයාලගේ පවුලේ 4 දෙනෙක් නම් ෆැමිලි එකේ ඉන්නේ 4 දෙනෙක් නම් ඔයා දාන්න ඕනේ 4. There are 5 people in my family. There are 5 people in my family. මගේ පවුලේ 5ක් ඉන්නවා. ඒ ඉන්න 5 දෙනා ඔයාට ඒකම විස්තර කරලා කියන්න පුළුවන්. My father මගේ තාත්තා, mother අම්මා, brother සහෝදරයෙක් වෙන්න පුළුවන්, sister සහෝදරියකුත් ඉන්නවා, and me මමත් එක්ක 5 දෙනයි. ඔය විදිහ තමයි පවුලේ ඉන්න ප්‍රමාණය විස්තර කරන්නේ. Does your family live in a house or an apartment? ඔයාලගේ පවුලේ ජීවත් වෙන්නේ ඔයාත් ඇතුළුව ගෙදරකද එහෙම නැත්නම් apartment එකකද? ඔයාලා දන්න apartment එකක් කියලා කියන්නේ ටවුන් එකක තියෙන තට්ටු බිල්ඩින් එකක්. එහෙම තැනකද ඔයගොල්ලෝ ඉන්නේ? එහෙම නැත්නම් සාමාන්‍ය ගෙදරකද ඉන්නේ? මේ කහනේ does කියන පදය පාවිච්චි කරලා does your family live in a house or an apartment? ඊට පස්සේ මෙයා උත්තර දෙනවා we live in a house in the countryside. මොකක්ද මේ countryside කියලා කියන්නේ? countryside කියලා කියන්නේ ගම්බද ටිකක් පිටිසර ග්‍රාමීය පැත්තකට වෙන්න කියන එක තමයි countryside කියලා කියන්නේ. We live in a house. අපි ඉන්නේ ග්‍රාමීය ප්‍රදේශයක තියෙන ගෙදරක. We live in a house in the countryside. What does your father do? මේකෙන් සාමාන්‍යයෙන් ඇහෙන්නේ what does your father do කියවම ඔයාලට මේ වාක්‍ය තේරෙන්න නැත්තේ තාත්තා මොනවද කරන දේ කියන එක. ඇත්තට මේකෙන් අහන්නේ කරන දේ කියලා රැකියාව. ඔයාගේ තාත්තා මොකද්ද කරන රස්සාව? What does your father do? ඔයාගේ තාත්තාගේ රැකියාව මොකක්ද? මෙයා උත්තර දෙනවා my father is a doctor. මගේ තාත්තා ඩොක්ටර් කෙනෙක්. ඒ කියන්නේ වෛද්‍යවරයෙක්, දොස්තර කෙනෙක්. He works at the local hospital. local hospital කියලා මෙතන අදහස් කරන්නේ ප්‍රාදේශීය රෝහල කියන එක. නැත්නම් එයාලගේ පැත්තේ තියෙන රෝහලක වෙන්නත් පුළුවන්. ਉਹ වැඩ කරන්නේ ප්‍රාදේශීය රෝහලක. My father is a doctor. He works at the local hospital. How old is your mother? ඔයාගේ අම්මගේ වයස තමයි මෙතන අහන්නේ. How old කියලා තමයි වයස අහනවා. ඔයාලා දන්නවා. How old is your mother? ඔයාගේ අම්මගේ වයස කීයද? උත්තර දෙනවා she is 40 years old. ඇයට අවුරුදු 40ක් විතර වයසයි. 1 year younger than my father. මගේ තාත්තට වැඩිය අවුරුද්දක් බාලයි කියන එක තමයි 1 year younger than my father කියලා කියන්නේ. Do you have any siblings? siblings කියලා කියන්නේ සහෝදර සහෝදරියන්ට. ඔයාට සහෝදර සහෝදරියෝ කවුරු හරි ඉන්නවද? හැබැයි කලින් ප්‍රශ්නෙන් ඒකට උත්තරයකුත් ආවා. මෙතන වෙනම ප්‍රශ්නයක් විදිහට ඔයාලා එක ගන්න. What's his or her name? එයාලගේ නම් මොනවද කියලා අහනවා. එයා උත්තර දෙනවා මේ විදිහට yes I do. ඔව් ඉන්නවා කියන එක තමයි මෙතන yes I do කියන්නේ. ඔයාලා ආපහු කියන්න ඕනේ අර දිගට මට සහෝදර සහෝදරයෝ ඉන්නවා I have කියලා. එහෙම දාන්න අවශ්‍ය නැහැ. yes I do කියලා කිව්වම හරි. මොකද ප්‍රශ්නෙන් ඒක අහලා තියෙන හින්දා. I have one elder brother. මට ඉන්නවා වැඩිමහල් සහෝදරයෙක්. එයාගේ නම තමයි ඩේවිඩ් කියන්නේ. and one younger sister. එයාට බාල නංගි කෙනෙක් ඉන්නවා. එයාගේ නම තමයි මේරි කියන්නේ. ඉතින් ඔය විදිහට තමයි මගේ සහෝදර සහෝදරියන්ගේ විස්තර. Are you the oldest among your brothers and sisters? ඔයාද වැඩිමල්ම කියලා අහනවා ඔයාගේ සහෝදර සහෝදරියෝ අතරින්. ඒකටත් උත්තරේ කලින් ප්‍රශ්නේ තියෙනවා. හැබැයි ආපහු ඔයා ප්‍රශ්නයක් අහනවා. No, I am not. නෑ මම නෙමෙයි වැඩිමල්ම. I am the second child in my family. මම තමයි අපේ පවුලේ දෙවනියා. මොකද එයාට වැඩිමල් අයියා කෙනෙක් ඉන්නවා, බාල නංගි කෙනෙක් ඉන්නවා. එතකොට මෙයා දෙවනි ළමයානේ. I am the second child in my family. What does your mother or father like? ඔයාගේ අම්මා හරි තාත්තා හරි කැමති දෙයක් කියන්න කියලා මෙතනින් කියනවා. නැත්නම් අම්මයි තාත්තයි දෙන්නම කැමති දේවල් වෙන වෙනම කියන්නත් පුළුවන්. My father likes playing football. මගේ තාත්තා කැමති ෆුට්බෝල් ප්ලේ කරන්න. And my mother likes cooking. මගේ අම්මා කැමති කෑම උයන්න. ඒ විදිහ තමයි තාත්තා කැමති දේකුයි අම්මා කැමති දේකුයි කියන්නේ likes වලින්. Do your parents let you stay out late?
stay out late කියලා කියන්නේ එළියේ නැවතිලා ඉන්න එක. හිතන්නකෝ ගෙදරකට ගිහිල්ලා තව කෙනෙක්ගේ යාළුවෙක්ගේ ගෙදර නැවතිලා ඉන්නවා. ඒකට ඔයාලගේ ගෙදරින් අවසර දෙනවද? සමහර ගෙවල් වලින් එහෙම අවසර දෙන්නේ නැහැ. Do your parents let you stay out late? ටිකක් පරක්කු වෙලා එළියේ නැවතිලා ඉන්න පිට ඉන්න අවසර දෙනවද කියලා අහනවා. උත්තර දෙනවා of course not. එහෙම නෑ. ඇත්තටම එහෙම අවසර දෙන්නේ නෑ. They always ask me to get home before 10 pm each night. ඒගොල්ලෝ හැම වෙලේම මට කියන්නේ ගෙදර එන්නලු 10ට කලින්. They always ask me to get home before 10 pm each night. Each night කියලා කියන්නේ සෑම රාත්‍රියකම කියන එක. Do you stay with your parents? ඔයා දෙමව්පියොත් එක්කද තාම ඉන්නේ නැවතිලා ඉන්නේ? මේ ප්‍රශ්න ටික වෙන වෙනම ගන්න. එතකොට මේ ප්‍රශ්න වල පැටලිල්ලක් නැහැ. සමහර ප්‍රශ්න එකට පැටලෙනවා සම්බන්ධයක් තියෙනවා කියලා හිතුව. සම්බන්ධයක් නැතුව මේ ප්‍රශ්න වෙන වෙනම ගන්න. Do you stay with your parents? ඔයා ජීවත් වෙන්නේ දෙමව්පියොත් එක්කද කියලා තමයි ප්‍රශ්නෙන් අහන්නේ. ඊට පස්සේ උත්තර දෙනවා right now no. දැන් නම් නැහැ. but I used to. used to කියන එක ආපහු සැරයක් වා ඉගෙන ගන්න නැත්නම් used to කියන්නේ ඉස්සර කළා දැන් කරන්නේ නැහැ කියන එක. right now no දැන් නම් නැහැ. හැබැයි මම ඉස්සර හිටියේ දෙමව්පියොත් එක්ක. but I used to කියන්නේ අන්න ඒක. does your family usually have dinner together? මේක ගොඩක් පරණ ප්‍රශ්නයක්, සාම්ප්‍රදායික ප්‍රශ්නයක්. ඔයාලා ඕන තරම් අහලා ඇති ගෙදර අයත් එක්ක එකතු වෙලා අඩුම ගානේ රෑ කෑමවත් කන්න කියලා. ඒක තමයි හොඳම දේ කියලා. ඉතින් ඒ ප්‍රශ්නේම තමයි මෙතන ඉංග්‍රීසියෙන් අහලා තියෙන්නේ. Does your family usually have dinner together? ඔයාගේ පවුලේ අය සාමාන්‍යයෙන් රෑ කෑම ගන්න එකටද කියලා තමයි මේ ප්‍රශ්නෙන් අහන්නේ. එයා උත්තර දෙනවා yes we do. ඔව් අපි එකට තමයි කෑම ගන්න. ඉතින් හොඳ ෆැමිලි එකක්. My mom always prepares delicious meal for us. මගේ අම්මා හැම වෙලේම උයලා දෙනවා කියන එක තමයි මෙතන prepares කියලා කියන්නේ. delicious meals කියන්නේ මොනවද? delicious කියලා කියන්නේ ඊටාම රසවත් ප්‍රණීත ආහාර පාන අපි වෙනුවෙන් මගේ අම්මා විසින් සකසා දෙනු ලබනවා. ඕක තමයි තේරුම. yes we do. ඔව් අපි එකට තමයි කෑම ගන්නේ. මගේ අම්මා ගොඩක් රසවත් කෑම හදනවා අපි වෙනුවෙන්. ඉතින් මිත්‍රෝගුණි වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. මේ වීඩියෝස් මම අරගෙන යන්නේ English with Induwara YouTube channel එකෙන්. මගේ අනිත් YouTube channel එක ඔයාලා මගේ ප්‍රධාන YouTube channel එක ගැන දන්නවා. ඉතින් අනිවාර්යයෙන්ම ගොඩක් අය channel එකෙන් මම ගැන දැනගෙන තමයි මේ channel එක බලන්නේ. ඉතින් මේ channel එකෙන් මම වෙනස් විදිහේ වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට තේරෙන්නේ නැති අද වීඩියෝ එක මේ වෙනකම් බැලුවා නම් එහෙම මේ වීඩියෝ එකේ මම සිංහල සඳහන් කරලා නැහැ. මට ඕනේ සිංහල සඳහන් කරන්නේ නැතුව ඉංග්‍රීසියෙන් විතරක් තියෙන දේවල් ඔයාලට සිංහලෙන් පැහැදිලි කරන්න. එතකොට විශේෂයෙන්ම ට්‍රාන්ස්ලේට් කරන එක ඔයාගේ ඔළුවට යනවා අඩුයි. ඉංග්‍රීසියෙන්ම තමයි ඔයාට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකෙන් ගොඩාක් වීඩියෝස් හදන්නත් පුළුවන්. මොකද එඩිට් කරන එක ගොඩක් ලේසි. සිංහල සම්බන්ධ වෙන්නේ නැත්තම් මට පුළුවන් ටෙක්ස්ට් එකක් අරගෙන ඔයාලට පැහැදිලි කරලා දෙන්න. වැඩි වීඩියෝ ප්‍රමාණයක් ඔයාලට දවසකට බලන්නත් පුළුවන්. ඒක නිසා තමයි මම මේ channel එක පටන් ගත්තේ. වැඩි වීඩියෝස් ප්‍රමාණයක් ඔයාලට දාන්න. එහෙම කළොත් ඔයාලට ඇත්තටම ඉංග්‍රීසි ඉගෙන ගන්න ලොකු පහසුවක් වෙනවා. channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. හැමෝම subscribe කරන්න. මේ වීඩියෝ එක බලන වීඩියෝ එක like කරන්න. ඉතින් ඊළඟ වීඩියෝස් වලින් දිගටම හමුවෙමු. මේ වගේ කතාවක් අද විතරයි කියන්නේ. මොකද දිගින් දිගටම එකම දේ කියන එක ඔයාලට ගොඩක් boring වෙන්න පුළුවන්. ඒක නිසා ඔයා subscribe කරලා තියාගන්න. ඉතින් අතර ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.